පාඩමින් කියලා දෙන්නේ වයලින් එක ප්ලේ කරන ආකාරය. වයලින් එකට මම කියන පළවෙනි ලෙසන් එක තමයි අද ඔයාලට කියලා දෙන්නේ. මේ තමයි වයලින් එක. වයලින් පවුල. වයලින් පවුල කියන්නේ මෙන්න මේ වයලින් වර්ග 4. වයලින්, වියෝලා, චෙලෝ සහ ඩබල් බේස් කියලා අපි හඳුන්වනවා. මේ තියෙන්නේ එකෙන් වයලින් කියන වර්ගය. මේ වගේ හඬ තලයන් ගත්තාම එකිනෙකට වෙනස්. දැන් වයලින් කියන වර්ගය මේ මම තියාගෙන ඉන්න භාණ්ඩය සාමාන්‍යයෙන් මධ්‍ය, උච්ච සහ අති උච්ච කියන ස්වර පරාසයන් වාදනය කරන්න භාවිතා කරන වයලින් වර්ගය. වියෝලා කියලා කියන්නේ මන්ද්‍ර සහ අති මන්ද්‍ර, ඒ වගේම මධ්‍ය කියන හඬතල වාදනය කරන්නත්. චෙලෝ සහ ඩබල් බේස් ඊට පහළ අති මන්ද්‍ර වගේ මන්ද්‍ර, අති මන්ද්‍ර වගේ සප්තකවල ස්වර වාදනය කරන්නත් භාවිතා කරනවා. එතකොට මේ වයලින් එක කියන්නේ බටහිර සංගීත භාණ්ඩයක්. මේ වයලින් පවුලම බටහිර සංගීත භාණ්ඩ. ඒ වගේම මේ තත්වාද්‍ය භාණ්ඩ ගණයට තමයි වයලින් එක අයිති වෙන්නේ. මේ වයලින් එකේ මේ ලීය නිර්මාණය කරලා තියෙන්නේ අපි කියනවා ස්ප්‍රූස් වර්ගයකින්. ස්ප්‍රූස් කියලා කියන්නේ ෆයිනස් කියන දව වර්ගය. ඒ වගේම රෝස්වුඩ්, මේපල් වගේ දවත් වයලින් එක නිර්මාණය කරන්න උපයෝගී කරගන්නවා. හොඳයි, දැන් අපි මේ වයලින් එකේ මුලින්ම ඉගෙන ගන්න ඕන කාරණේ තමයි වයලින් එකේ කොටස් ටික. මම මුලින්ම මෙහෙම පැහැදිලි කරන්නම්. මේ උඩම තියෙන නිකන් රවුමට වගේ ඇවිල්ලා තියෙන කැලකට අපි කියන්නේ ස්ක්‍රෝල් එක. ඊට පස්සේ මේ මෙන්න මේ කුහරයක් වගේ තියෙන කොටසට අපි කියනවා පෙග් බොක්ස් එක. මේ මෙවට කියන්නේ පෙග්ස් කියලා. නැත්නම් ටියුනින් කීස් කියලාත් අපි හඳුන්වනවා. පෙග්ස් කියලා කියන්නේ මේ ඔයාලට පේනවා මෙන්න මේ උඩට ඇවිල්ලා පොඩි කැලලක් තියෙනවා. ඒ කියන්නේ මේ ෆින්ගර් බෝඩ් එකටම සම්බන්ධ වෙලා පොඩ්ඩක් උඩට ඇවිල්ලා තියෙනවා. එතෙන්ට අපි කියන්නේ නට් එක කියලා. වයලින් එකේ මේ පිටිපස්සේ කොටස මේක බෙල්ල වගේ කොටසක්. ඒ නිසා අපි නෙක් කියලා හඳුන්වනවා. ඊට පස්සේ මේ වයලින් එකේ ඇඟිලි තියෙන පෝරුව. ඇඟිලි තියෙන පෝරුව නිසා අපි ෆින්ගර් බෝඩ් කියලා හඳුන්වනවා. ඊට පස්සේ මේ තියෙන වයලින් එකේ මේ ස්ට්‍රින්ග්ස් තත්. මේ තියෙන වයලින් එකේ රිබ් එක. මේ තියෙන වයලින් එකේ උඩ කොටස, මේ යට කොටස. ඒ වගේම මේ මෙන්න මේ F අකුර හැඩයට තියෙන හිලෙන් තමයි මේ වාදනය කරනකොට ශබ්දය ඇතුළට ගිහිල්ලා දෝංකාර දීලා එළියට එන්නේ. ඒකට අපි F හෝල් නැත්තම් සවුන්ඩ් හෝල් කියලා හඳුන්වනවා. මේ තියෙන්නේ නිකන් පාලමෝගේ කොටසක් නේ. අපි පාලමට ඉංග්‍රීසි වලින් කියන්නේ බ්‍රිජ් කියලා. එතකොට මේකට අපි බ්‍රිජ් එක කියලා තමයි හඳුන්වන්නේ. ඊට පස්සේ මේ කොටසට අපි කියනවා ටේල් පීස්. නිකන් වලිගය වගේ කොටසක් නේ. ඒ නිසා ටේල් පීස් කියලා හඳුන්වනවා. මෙන්න මේ තියෙන කීස් වලට ඇඩ්ජස්ටබල් කීස් නැත්තම් ඇඩ්ජස්ටර්ස් කියලා හඳුන්වනවා. දැන් මේ පෙග්ස් තියෙන වයලින් එක සුසර කරන්න නැත්තම් ටියුන් කරන්න කියලා අපි කියනවා. එතකොට මේ පෙග්ස් වලින් ටියුන් කරලා සියුම් වශයෙන් ටියුන් කරන්න මෙන්න මේ ඇඩ්ජස්ටබල් කීස් නැත්තම් ඇඩ්ජස්ටර්ස් වලින් වයලින් එකේ නිකට තියාගන්න ස්ථානය තමයි අපි මේ නිකටට ඉංග්‍රීසි වලින් කියන්නේ චින් කියලා. චින් රෙස්ට් කියනවා නිකට රඳව ගන්න ස්ථානය. හොඳයි, ඊට පස්සේ දැන් මම මේ අමතරව සම්බන්ධ කරලා තියෙන කැලලක් අපි මේකට කියනවා ෂෝල්ඩර් රෙස්ට් කියලා. ඔයාලා වයලින් එක ප්ලේ කරද්දී මේ ෂෝල්ඩර් රෙස්ට් එකක් මිලදී ගන්න සංගීත බඩු කඩවල වල ෂෝල්ඩර් රෙස්ට් තියෙනවා. අපි බලමු මේ ෂෝල්ඩර් රෙස්ට් එක කොහොමද වයලින් එකට රඳවන්නේ කියලා. වයලින් එක මේ ආකාරයට තියාගෙන වම් අත උඩින් වයලින් එකේ නෙක් එකේ කියන්නේ ෆින්ගර් බෝඩ් එකේ කොටස තියාගන්නවා. නෙක් එකත් ෆින්ගර් බෝඩ් අතර කොටස තියාගෙන අපේ වම් අතින් වයලින් එක අල්ල ගන්නවා. දැන් ඔයාලට පේනවා මේ ෂෝල්ඩර් රෙස්ට් එකේ මහත පැත්තකුයි හීනි පැත්තකුයි. දැන් මේ පැත්ත මහතයි, මේ පැත්ත ටිකක් හීනි. මහත පැත්ත මෙතන මේ C රිබ් එක කියලා කියනවා. දැන් මේ රිබ් එකේ C අකුර හැඩයට තියෙන C රිබ් එකේ අයිනේ සිට අඟල් දෙකක් දුරින් මේ ආකාරයට මෙන්න මේ දාරයෙන් රඳව ගන්නවා. රඳවන මෙතනින් අල්ලගෙන වම් අතින් අල්ලගෙන මේ පැත්තෙන් අපි පොඩ්ඩක් තද කරගන්නවා. එතකොට දැන් මේ සාමාන්‍යයෙන් සරල ගීත වාදනයේදී මේ ව්‍යවහාරික සංගීතයේදී ප්‍රාසංගිකව මේ වයලින් එකේ අපි ඉදිරිපත් කිරීම කරද්දී මේ ආකාරයට වයලින් එක ස්ටෑන්ඩ් කරගන්න රඳව ගන්න ඕනේ. කියන්නේ දරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. නැත්නම් වයලින් එක ෂෝල්ඩර් රෙස්ට් එක නැත්නම් වයලින් එක මේ ආකාරයට පාත් වෙනවා.
දැන් මේ ෂෝල්ඩර් රෙස්ට් එකක් භාවිතය තුලින් වයලින් එක නිවැරදිව රඳව ගන්න පුළුවන්. මේ වයලින් එක දරා ගන්නකොට මෙන්න මේ විදිහට තමන්ගේ මුහුණට කෙලින් තියෙන්න ඕනේ. ඒ වගේම පොළොවට සමාන්තරව අංශ 90 හැඩයට වයලින් එක අපි දරාගෙන ඉන්න ඕනේ. ඒ වගේම ඔයාලට පේනවා දැන් මේ කරේ මෙන්න මේ කරේ උඩ කොටසේ ෂෝල්ඩර් රෙස්ට් එකේ මහත ප්‍රදේශයේ රැඳවිලා තියෙන්න ඕනේ. ඊට වඩා අපි යටට ගන්න නෑ වයලින් එකේ ෂෝල්ඩර් රෙස්ට් එක රඳව ගද්දී. එතකොට මෙන්න මේ ආකාරයට වයලින් එක දරා ගන්න ඕන අපි ප්ලේ කරද්දී. හොඳයි. දැන් මේ තියෙන්නේ වයලින් එකේ බෝ එක. වයලින් එකේ බෝ එකෙත් කොටස් තියෙනවා. මේ තියෙන ස්ටික් එක මේක දැවයෙන් නිර්මාණය කරලා තියෙන්නේ. මේ තියෙන්නේ බෝ එකේ හෙයා එක කියලා අපි හඳුන්වනවා කෙඳි වලට. අතීතයේදී අශ්ව කෙඳි වලින් ඔයාලා අහලා ඇති. අශ්ව කෙඳි වලින් මේ හෙයා එක නිර්මාණය කරලා තියෙනවා, කෙඳි නිර්මාණය කරලා තියෙනවා. වර්තමානයේදී කෘත්‍රිම කෙඳි වර්ග උපයෝගී කරගෙන තමයි මේ හෙයා එක නිර්මාණය කරන්නේ. මේ ස්ටික් එකේ මැද කොටසට අපි කියනවා middle of the bow, middle කියලා කියනවා. මේ උඩ කොටසට අපි කියනවා tip නැත්නම් point කියලා. අපි මේ යට කොටසට මේ හරියට කියන්නේ heel එක කියලා. මේක නට් එක කියලා හඳුන්වනවා. එතකොට අපි මේකට කියන්නේ මෙන්න මේ කොටස් දෙකට මේ කළු පාට කොටසයි මෙන්න මේ ලෝහයෙන් නිර්මාණය කරලා තියෙන කොටසටයි අපි කියනවා බෝ එකේ grip එක කියලා. බෝ grip එක කියලා. හරි දැන් මම ඔයාලට මේ වයලින් එකේ කොටස් ටික බෝ එකේ සහ වයලින් එකේ කියන දෙකේ කොටස් ටික ස්ක්‍රීන් එකේ දානවා. ඔයාලා ඒක වයලින් එකක් ඇඳගෙන නැත්නම් print out එකක් හරි අරගෙන කොටස් ටික නම් කරගන්න. නම් කරගෙන නෝට්බුක් එක පිළිවෙලට අපි ඉස්සරහට හදාගෙන යමු. හොඳයි දැන් අපි කතා කරමු වයලින් එකේ ස්වර පිහිටන ස්ථාන පිළිබඳව. ඔයාලා දන්නවා වයලින් එකේ තත් 4ක් තියෙනවා කියලා. මම මේ තත් 4 මුලින්ම ඇඳලා පෙන්නන්නම්. මෙන්න වයලින් එකේ තත් 4. මම වයලින් එකේ කොටස් නම් කරද්දී නම් කරා මෙන්න මෙහෙම ෆින්ගර් බෝඩ් එකේ ටිකක් උඩට ඉස්සිලා කෑල්ලක් තියෙනවා. අපි ඒකට කියනවා නට් එක කියලා. මේ මම නම් කරන්නේ නට් එක. හොඳයි. මේ තියෙන වයලින් එකේ මහතම තත, මේ තියෙන හීලිම තත. එතකොට වයලින් එකේ පළවෙනි ස්ට්‍රින්ග් එක හැටියට හඳුන්වන්නේ මෙන්න මේක. ඊළඟට මේ දෙවෙනි තත, තුන්වෙනි තත සහ මහතම තත අපි කියනවා හතරවෙනි තත කියලා. දැන් මේ හීලිම ස්ට්‍රින්ග් එක අපි ටියුන් කරන්නේ උච්ච ගා කියන ස්වරයට. ඊට පස්සේ මේ තත ටියුන් කරනවා අපි මධ්‍ය දා, මධ්‍ය රී සහ මන්ත්‍ර පා කියන ස්වරයට. එතකොට පාරී දාගා විදිහට තමයි මේ ටියුනින් එක. මේ සුසර කරන ආකාරය එන්නේ. මේක බටහිර සුසර කරන ආකාරය බටහිර ටියුන් එක නැත්නම් වෙස්ටර්න් ටියුන් එක විදිහටත් ඒ ටියුන් එක විදිහටත් හඳුන්වනවා. ඒ ටියුන් එක නැත්නම් වෙස්ටර්න් ටියුන් එක විදිහට. ඊට අමතරව ඉන්දියානු ක්‍රමයට මෙන්න මේ ආකාරයට ටියුන් කරනවා. මෙන්න මේ ස්වර හතරට. ඒ වගේම මා සා පා රී පා සා පා රී වගේ ටියුන් ක්‍රම ඉන්දියාවේ භාවිතා කරනවා ටියුන් ක්‍රම විදිහට. දැන් බටහිර ක්‍රමයට පාරීදාගා කියන ආකාරයට තමයි වයලින් එක ටියුන් කරන්නේ. වයලින් එක කියන්නේ බටහිර සංගීත භාණ්ඩයක් නිසා මේකේ නිවැරදිම ටියුන් ක්‍රමය විදිහට බටහිර සංගීතය හඳුන්වන්නේ මෙන්න මේ පාරීදාගා කියන ටියුන් ක්‍රමය. බටහිර ක්‍රමයට එක ටියුන් ක්‍රමයක් තියෙන්නේ පාරීදාගා කියන ටියුන් ක්‍රමවේදය තමයි. එතකොට මම කියව පළවෙනි තත කියන්නේ මෙන්න මේ හීලිම තත අපි උච්ච ගා කියලා හඳුන්වනවා. උච්ච ගා එකට අපි බටහිර ක්‍රමයට කියන්නේ E කියලා. එතකොට අපි මේ ස්ට්‍රින්ග් එකට E first කියලා තමයි නම් කරන්නේ. මේකට අපි කියනවා A second, D third, G fourth කියලා අපි නම් කරනවා මහත ස්ට්‍රින්ග් එකට. එතකොට අපි මේ කඩෙන් සංගීත බඩු කඩකින් මේ ස්ට්‍රින්ග්ස් මිලදී ගද්දී වයලින් E first එකක්, A second එකක්, D third එකක් සහ G fourth එකක් කියලා තමයි මේ ස්ට්‍රින්ග්ස් නැත්නම් තත් ඉල්ල ගන්න වෙන්නේ. වයලින් ස්ට්‍රින්ග් සෙට් එකක් එකට මිලදී ගද්දී ගැටලුවක් වෙන්නේ නැහැ.
දැන් අපි බලමු ඊළඟට මම මේ වයලින් එකේ ප්‍රධාන ස්ථාන 3ක් නම් කරනවා. විශේෂත්වය තියෙන්නේ වයලින් එකේ මේ ස්ථාන නම් කරලා නැහැ. දැන් ගිටාර එක ගත්තාම එකොටු නැත්තම් ෆ්‍රෙට්ස් තියෙනවා නම් කරලා. හැබැයි මේ වයලින් එකේ එහෙම නම් කරලා නැහැ. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර 3ක් විතර තමයි මම මේ ප්‍රමාණය ගන්නෙ. මෙතන මේ නට් එකේ සිට මෙතන ප්‍රමාණයට අපි සෙමිටෝන් එකක් ටෝන් එකක් විදිහට ගන්නවා අපි. ඒ කියන්නේ ටෝන් එකක දුර ප්‍රමාණයක් මෙතන නට් එකේ සිට මේ පළවෙනි පොසිෂන් මාක් එකට තියෙනවා. මේක ඔයාලට ටිපෙක්ස් එකක් නැත්තම් පොඩි ස්ටිකර් එකක් වගේ ආධාරයෙන් අලව ගන්න පුළුවන්. ස්ටිකර් එකක් නැත්තම් ටිපෙක්ස් එකකින් පොඩ්ඩක් මාක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර 3ක දුර ප්‍රමාණයක් තමයි තියෙන්නේ ටෝන් එකකට. සමහර විට වයලින් එකෙන් වයලින් එකට මේ දුර ප්‍රමාණය යම් තාක් දුරට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම ක්‍රමය තමයි වයලින් එක පිළිබඳ සාමාන්‍ය දැනීමක් තියෙන පුද්ගලයෙක්ගෙන් මේ පොසිෂන්ස් 3 මාක් කරගන්න එක. නට් එකේ සිට ටෝන් එකකුත් මෙතන සිට තව ටෝන් එකකුත් ඒ වගේම මේ ප්‍රමාණය හරියටක්. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතෙන්ට තුන්වෙනි පොසිෂන් මාක් එක සෙමිටෝන් එකක්. ඒ කියන්නේ මෙතෙන්ටත් ටෝන් එකක් තියෙනවා. මෙතෙන්ට දුර ප්‍රමාණය සෙමිටෝන් එකක් විදිහට අපි මේ ප්‍රධාන ඉරි තුන මාක් කරගන්නවා. ඔයාලට ස්ටිකර් එකක් නැත්තම් ටිපෙස් එකක් ආධාරයෙන් මුලින්ම පුහුණු වෙන කෙනෙක් විදිහට මාක් කරගන්න පුළුවන්. පස්සේ පුරුදු වෙලා වැඩි දියුණු වෙනකොට මේ මාක්ස් තුන අයින් කරගන්න පුළුවන්. එතකොට මම පැහැදිලි කරේ නට් එකේ සිට පළවෙනි පොසිෂන් මාක් එකේ ටෝන් එකක දුර ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ මෙතන මැදට ගත්තාම නට් එකේ සිට මෙතන එක සෙමිටෝන් එකක්. මෙතන ඉඳන් මෙතෙන්ට තව සෙමිටෝන් එකක් තිබිය යුතුයි. මෙන්න මේ ආකාරයට මෙතන ටෝන් එකක් තියෙන හින්දා මෙතන තව සෙමිටෝන් එකක් තිබිය යුතුයි. මෙතන මම සෙමිටෝන් එකක් තමයි මාක් කරේ. තව එක සෙමිටෝන් එකක් මම මෙන්න මේ විදිහට මාක් කරගන්නවා. හොඳයි දැන් මම මේ ටික මාක් කරනවා. ඔයාලට පැහැදිලි වෙන්න ඇති මේ ප්‍රධාන ඉරි තුන ටෝන් එකකුත් සහ සෙමිටෝන් එකකුත් විදිහට මාක් කරගත්තා. ඊට පස්සේ මේ ටෝන් එකක් කියන දුර ප්‍රමාණය ඇතුළේ තව සෙමිටෝන් එකක් තියෙනවා කියලා ඔයාලට මම හැදින්නවා. එතකොට ඔයාලා දන්නවා දැන් මේ ඕපන් ස්ට්‍රින්ග් ප්ලේ කරනකොට දැන් මේක නිකන් තත විතරක් ප්ලේ කරනකොට මන්ත්‍ර පහ කියන ස්වරය තමයි වදින්නේ. මේක ප්ලේ කරනකොට රී, දා සහ උච්චගා කියන ස්වර වලට දැන් මේ වයලින් එක ටියුන් කරලා තියෙනවා. එතකොට ඕපන් ස්ට්‍රින්ග් පායක වැදෙනකොට පළවෙනි සෙමිටෝන් එකට යනකොට ඒ කියන්නේ නට් එකේ රැඳවිලා තියෙන නිසා තමයි මන්ත්‍ර පායකක් වදින්නේ. මෙතෙන්ට යනකොට එක සෙමිටෝන් එකක් වැඩි වෙනවා. දැන් මම කිව්වේ මෙතන ඉඳන් මෙතෙන් ටෝන් එක දුර ප්‍රමාණයක් තියෙන්නේ කියලා. එතකොට මේ පළවෙනි සෙමිටෝන් එක කියලා කියන්නේ මන්ත්‍ර කොමල දා. මෙතන ඉඳන් මෙතෙන්ට මන්ත්‍ර දා. මන්ත්‍ර කොමල නී. මන්ත්‍ර නී. මධ්‍යසා මන්ත්‍ර සප්තකයේ අවසානයේ මධ්‍යසා. දැන් මෙතන ටියුන් කරන ස්වරයට සාපේක්ෂව තමයි මේ ස්ට්‍රින්ග් එකේ මේ ටෝන් සහ සෙමිටෝන් ඉදිරියට ගලාගෙන යන්නේ. මම අමතරව ඇඳගත්ත මාක් කරපු සෙමිටෝන් එකේ එතකොට තියෙන්න ඕන මධ්‍ය කොමල රී කියන ස්වරය. මෙතන ඕපන් ස්ට්‍රින්ග්ස් තියෙන්නේ රී ස්වරය නිසා මෙතන තියෙන්නේ මධ්‍ය කොමල ගා. මෙතන තියෙන්නේ මධ්‍ය ගා. මෙතන මධ්‍ය මා. මෙතන මධ්‍ය තීව්‍ර මා. ඊළඟට මෙතන මධ්‍ය පා. ඊළඟට මධ්‍ය කොමල දා. හරි. ඊළඟට මෙතන ඕපන් ස්ට්‍රින්ග්ස් ප්ලේ වෙන්නේ මධ්‍ය දා. ඒ නිසා මෙතන මධ්‍ය කොමල නී, මධ්‍ය ශුද්ධ නී, ඊළඟ සෙමිටෝන් එක උච්ච සා, උච්ච කොමල රී, උච්ච රී සහ උච්ච කොමල ගා. එතකොට මෙතන ඕපන් ස්ට්‍රින්ග්ස් තියෙන්නේ උච්ච ගා. ඒ නිසා මෙතන උච්ච මා, උච්ච තීව්‍ර මා. මෙතන තියෙන උච්ච පා එකක්, මෙතන උච්ච කොමල දා, මෙතන උච්ච දා, මෙතන උච්ච කොමල නී. හොඳයි දැන් මේ අපි නම් කරගත්තේ වයලින් එකේ ස්වර පිහිටීම. මේක මම නම් කරාට ඔයාලට
හැකියාව තියෙනවා දැන් පළවෙනි සහ දෙවෙනි සංගීතයේ මූලිකාංග කියන පාඩම් දෙක අධ්‍යයනය කරපුවාම ඒ දැනුම ලැබිලා ඇති ඔයාලට. ඒ පාඩම් දෙක අධ්‍යයනය කරලා නැත්නම් ඒ පාඩම් දෙක අධ්‍යයනය කරලා මෙතෙන්ට එන්න කියලා මම ආරාධනා කර සිටිනවා. මොකද මේක ඔයාලා තනියෙන් මේ ස්වර පිළිම පොතේ නෝට් කරගන්න ඕනේ. ඒ කියන්නේ දැන් මම මේක නෝට් කරන්න කලින් මෙන්න මේ ටික ලියාගෙන ඊට පස්සේ මේ සෙමිටෝන් එක කොහොමද ඉදිරියට ගලාගෙන යන්නේ කියලා ස්වර 12 පිළිවෙලට අවබෝධයෙන් ඔයාලා මාක් කරගන්න කියලා මම ඉල්ලනවා. එතකොට තමයි ඔයාලගේ දැනුමට යමක් අලුතෙන් එකතු වෙන්නේ කොහොමද මේ ස්වර 12 පිහිටන්නේ කියලා මේ වයලින් එකේ ෆින්ගර් බෝඩ් එකේ කොහොමද ඒ ස්ථාන පිහිටන්නේ කියලා ඔයාලටම ඒ පිළිබඳ අවබෝධයක් එනවා. හොඳයි. දැන් අපි වයලින් එක ප්ලේ කරන්න අවශ්‍ය වෙන අභ්‍යාස කීපයක් පිළිබඳව තමයි සලකලා බලන්න යන්නේ. ප්‍රධාන කාරණේ තමයි මේ අභ්‍යාස කියලා කියන්නේ සාමාන්‍යයෙන් උදේට අපි මොන හොදනවා, දත් මදිනවා, නානවා අන්න ඒ වගේ දිනපතා පුහුණු විය යුතුයි. කියන්නේ දිනපතා කරන කාර්යයන් වගේ විය යුතුයි මේ අභ්‍යාස කියලා කියන්නේ. අභ්‍යාස පුහුණු වුණාම එකෙන් කරන වැඩේ තමයි ගීත වාදනය කරන එක. ඒ වගේ අපිට ප්ලේ කරලා පෙන්වන්න අවශ්‍ය දේවල් ටික හැදෙන්නේ මේ අභ්‍යාස කියන දේ නිවැරදිව පුහුණු වුණොත්. හොඳයි අපි බලමු මුලින්ම වයලින් එකේ බෝ එක නිවැරදිව දරාගන්නේ මොන ආකාරයකටද කියලා. දැන් අපි ඉස්සරහට ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා මේ වයලින් එකේ බෝ එක නිවැරදිව දරා ගැනීම සම්බන්ධ බෝ එක්සර්සයිසස් කිහිපයක්. මම ඒ ටික පසුව විස්තර කරනවා. ඊට ඉස්සෙල්ලා අපි මේ වයලින් එකේ බෝ එක කොහොමද දරාගන්නේ නිවැරදිව අල්ලගන්නේ කියලා මම ඔයාලට පැහැදිලි කරන්න. මේ මාපට ඇඟිල්ල උල් හැඩයට උල් ආකාරයට තියාගන්න. මෙන්න මේ ප්‍රදේශය ඔයාලට පේනවා. මෙන්න මෙතන උල් හැඩයට මාපට ඇඟිල්ල කොහොම තියාගත්තා. මේ බෝ ග්‍රිප් එක දැන් වයලින් කොටස් එක නම් කරද්දී බෝ ග්‍රිප් එක කියලා ඔයාලට හැඳින්වුවා. මේ බෝ ග්‍රිප් එකේ මෙන්න මේ ඇඟිල්ල තියාගත්ත දෙවෙනි ඇඟිල්ල ඊළඟට මේ ඇඟිලි දෙක එකට කරලා මෙන්න මේ කොටු උඩ තියන්න. දැන් බෝ ග්‍රිප් එක උඩ මේ ඇඟිල්ල මාපට ඇඟිල්ල මෙතන. දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇඟිලි හතරක් අපි අල්ලගෙන ඉන්නේ බෝ එකේ. ඊළඟට මෙන්න මේ සුළඟිල්ල බෝ එකේ ස්ටික් එක උඩ ඔන්න ඔය ආකාරයට පිහිටන්න අවශ්‍යයි. මෙන්න මේ විදිහට තමයි වයලින් එකේ බෝ එක නිවැරදිව අල්ලගන්නේ. හරි දැන් අපි ඊළඟට බලාපොරොත්තු වෙනවා ඔයාලට වයලින් එක පුහුණු වීමේදී මූලිකව දැනගත යුතු අභ්‍යාස හතරක් පිළිබඳව කියලා දෙන්න. ඒකට ඇතුළත් වෙනවා බෝ අභ්‍යාස දෙකක් සහ ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක ඒ වගේම ෆින්ගරින් එක්සර්සයිස් එක කියන එක මම ඔයාලට දැන් බෝඩ් එකේ ලියලා පෙන්නන්නම්. ඒ අභ්‍යාස හතර. පළවෙනි අභ්‍යාසය බෝයින් එක්සර්සයිස් එක. බෝයින් එක්සර්සයිස් එක. දෙවෙනි අභ්‍යාසයත් බෝයින් එක්සර්සයිස් එකක්. තුන්වෙනි අභ්‍යාසය ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක. ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක. හතරවෙනි අභ්‍යාසය ෆින්ගරින් එක්සර්සයිස් එක. බෝයින් එක්සර්සයිස් එක සාමාන්‍යයෙන් මේ පළවෙනි බෝයින් එක්සර්සයිස් එක විනාඩි 5ක් විතර කරන්න ඕනේ. දෙවෙනි බෝයින් එක්සර්සයිස් එකත් විනාඩි 5ක් විතර කරන්න. තුන්වෙනි අභ්‍යාසය ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක විනාඩි 10ක් විතර එකට යොදා ගන්න අවශ්‍යයි. ෆින්ගරින් එක්සර්සයිස් එක 3 වතාවක්. මේ අභ්‍යාස ටික කරන පිළිවෙල පිළිබඳව දැන් ඉදිරියේදී කතා කරනවා. විශේෂයෙන්ම බෝ එක නිවැරදිව දරා ගන්න විදිහ මම ඔයාලට පෙන්නුවා. දැන් මේ බෝයින් එක්සර්සයිසස් දෙක හුරු වීමේදී මේ බෝ එක නිවැරදිව දරා ගැනීම කියන එක නිකම්ම ඔයාලට පුරුදු පුහුණු වෙනවා. ඒ බෝයින් එක්සර්සයිසස් දෙක කරන්නේ බෝ එක නිවැරදිව දරා ගැනීම අල්ල ගැනීම කියන එක පුරුදු පුහුණු වෙන්න. ඒ වගේම ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක සහ ෆින්ගරින් එක්සර්සයිස් එක කියන්නේ ඉතා වැදගත් අභ්‍යාස දෙකක්. ඕපන් ස්ට්‍රින්ග් එකෙන් මේ බෝ එක ප්ලේ කරන
ආකාරය පිළිබඳ අපේ මනසට ඉතා වැදගත් කරුණු ටිකක් හුරු කරනවා. ඒ කියන්නේ බෝ එක බැලන්ස් කරගන්න ආකාරය. දැන් මේකෙදි අපි කාලයක් තිස්සේ මේ අභ්‍යාස කරනකොට යම්කිසි දෙයක් ඔයාගේ ඔළුවට හුරු වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඕපන් ස්ට්‍රිං එක්සර්සයිස් එකෙන් කියන්න බැරි තරම් වාසි ප්‍රමාණයක් ඔයාට ලැබෙයි. දැන් ඔයා මේ එක්සර්සයිසස් 4 කරලා ඔයාගේ අත්දැකීමෙන්ම ඒ දේ අත්විඳින්න කියලා මම ඉල්ලනවා. ෆින්ගරින් එක්සර්සයිස් එකේ මේ ඇඟිලි කන්ට්‍රෝල් එක ඇඟිලි ටික කන්ට්‍රෝල් කරන ආකාරය පිළිබඳව තමයි හුරු වෙන්නේ වගේ මනසට. මේ ඇඟිලි Tamanට ඕන විදිහට කන්ට්‍රෝල් කරගන්න වයලින් එකේදී කන්ට්‍රෝල් කරගන්න තමයි මේ ෆින්ගරින් එක්සර්සයිස් එකෙන් හුරු වෙන්නේ. මේ අභ්‍යාස 4ම හොඳට දිනපතා පුරුදු පුහුණු වෙලා ඔයාලගේ හැකියාව වර්ධනය කරගන්න කියලා මම ඉල්ලනවා. හරි, අපි ඊළඟට දැන් මේ අභ්‍යාස 4 කොහොමද කරන්න කියලා අධ්‍යයනය කරමු. හොඳයි, දැන් මම ඔයාලට අර කලින් සඳහන් කරපු අභ්‍යාස ටික වයලින් අභ්‍යාස ටික කරන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ. ඒ වැඩේට මම සම්බන්ධ කරගත්තා මගේ ඉන්න දක්ෂ ශිෂ්‍යයන් දෙදෙනෙක්. මේ ඉන්නේ මනුජ, එහා පැත්තේ ඉන්නේ පැතුම්. මේ දෙන්නම 9 ශ්‍රේණිය ඉගෙන ගන්නේ මනුජ කුරුණෑගල ශාන්තානා විද්‍යාලයේ, පැතුම් කුරුණෑගල මරිදේව ආදර්ශ විද්‍යාලයේ ඉගෙන ගන්නේ. දෙන්න ගැන කියනවා නම් මම කියපු අභ්‍යාස ටික ඒ විතරක් නෙමෙයි, අර තව විශේෂ අභ්‍යාස කිහිපයක් තියෙනවා. මේ වයලින් අභ්‍යාස දිනපතා නිවැරදිව හරියටම කරන දෙන්නෙක්. ඒ නිසා ඒ කට්ටියගේ ප්ලේයින් වල යම් කිසි දෙයක් පිළිවෙලට අර මොකක් හරි ක්‍රමානුකූල බවකින් වර්ධනය වෙලා තියෙනවා කියලා දැන් ඔයාලට අර පළවෙනි වීඩියෝ ක්ලිප් එකේ මෙයාලා ප්ලේ කරන එකෙන් පොඩ්ඩක් හඳුනගන්න ඇති. එයාලා ප්ලේ කරේ වයලින් අභ්‍යාසය. හොඳයි, දැන් මම ඉස්සෙල්ලාම මේ බෝ එක අල්ලගන්න ආකාරය නිවැරදිව අල්ලගන්න ආකාරය මම මුලින් ඔයාලට පැහැදිලි කරා. මේ බෝ එක නිවැරදිව අල්ල ගැනීම සහ රඳව ගැනීම, ඒ වගේම මේ ඇඟිලි ශක්තිමත් කර ගැනීමට මුලින්ම දෙන අභ්‍යාසය තමයි මම ඔයාලට ඉස්සෙල්ලා බෝඩ් එකේ පැහැදිලි කරා බෝවිං අභ්‍යාසය කියලා කියන්නේ. බෝවිං එක්සර්සයිසස්, බෝ අභ්‍යාසය. ඒ අභ්‍යාසය කරන හැටි මම පොඩ්ඩක් ඔයාලට පැහැදිලි කරන්නම්. මෙන්න මේ ආකාරයට බෝ එක උස් අතට තියා ගන්නවා. ඔන්න ඔය ආකාරයට. දැන් අර නිවැරදි ක්‍රමයට බෝ එක අර මම ඉස්සෙල්ලා කියලා දුන්නු විදිහට අල්ලගෙන බෝ එක තියා ගන්න. බෝ එකේ කෙඳි ටික තමන්ගේ වම් අත පැත්තට හරවගෙන තමයි තියාගන්නේ. එතකොට මෙන්න මේ ආකාරයට තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මාපට ඇඟිල්ල නිවැරදිව තියාගෙන ඉන්නේ. මාපට ඇඟිල්ල ඔහොම උඩට ගන්න ගමන් ඔන්න බලන්න. මාපට ඇඟිල්ල තමයි ඉස්සල්ලාම උඩට ගන්නෙ. උඩට ගන්න ගමන් මෙන්න මේ ආකාරයට අපේ අත උඩට අරගෙන යනවා. මේ ඇඟිලි වලින් තමයි මේ වැඩේ කරන්නේ. ඔයාලට පැහැදිලිව පේනවා ඇති මේක. මේක තමයි පළවෙනි බෝ අභ්‍යාසය ඔයාලට කියලා දෙන. ඊට පස්සේ අපි උඩට ගියාට පස්සේ මෙන්න මේ ආකාරයට ආපහු යටට එනවා. ඔන්න ඔබ තමයි පළවෙනි අභ්‍යාසය ඔයාලට දෙන. හරි, අපි බලමු දැන් මනෝජ් සහ පැතුම් දෙන්න මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. හරි පුතේ, බෝවෙන් එක්සර්සයිස් එක පටන් ගන්න ඕන. දැන් ඔයාලට පැහැදිලි මාපට ඇඟිල්ල තමයි ඉස්සල්ලාම අරගෙන යන්නේ උඩට. පොඩ්ඩක් මේ පැත්තට හරවලා පෙන්නන්න. මාපට ඇඟිල්ල තමයි ඉස්සල්ලාම අරගෙන යන්නේ. ඒ අතරේ අනිත් ඇඟිලි ටිකත් හිමින් සැරේ උඩට අරගෙන යනවා. නිකන් අර මකුළුවෙක් යනවා වගේ තමයි මේ ඇඟිලි ටික මේ බෝ එක දිගේ අරගෙන යන්නේ. මේක ටිකක් හදිස්සි නැතුව හිමින් සැරේ කරන්න ඕනේ අභ්‍යාසයක්. හොඳයි. දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඇති මම කියලා දුන්නේ පළවෙනි බෝ අභ්‍යාසය. නිවැරදිව දැන් විශේෂ දෙයක් තමයි මේ සුළඟිල්ල හරියටම උඩ තියාගෙන මේ අභ්‍යාසය කරන්න ඕනේ.
මෙන්න මේ ආකාරයට සුළඟිල්ල උඩ තියාගෙන මේ ස්ටික් එක උඩ තියාගෙන ඉන්න කාරණේ ගොඩාක් වැදගත් මේ අභ්‍යාසය කරනකොට. හරි ඊළඟට දෙවෙනි අභ්‍යාසයේ විදිහට මම ඔයාලට කියලා දෙන්නේ ඒකත් බෝවිං එක්සර්සයිස් එකක්. දැන් බෝවිං එක්සර්සයිසස් දෙකක් කියලා දෙනවා කියලා මම පැහැදිලි කරා කලින්. මේ ආකාරයට වයලින් එකේ බෝ එක ඔන්න ඔහොම තියාගන්නවා. අනික් අපේ වම් අතින් වයලින් එකේ බෝ එක මේ ආකාරයට ඇඟිලි තුඩු දෙකකින් අල්ල ගන්නවා. දැන් මේ විදිහට තමයි තියෙන්නේ. අපි මේ බෝ එක්සර්සයිස් එක කරන්නේ මේ විදිහට තමයි ලෑස්ති වෙන්නේ. ඊට කලින් කියන්න ඕන දැන් මේ අත දැන් ඔහොම ඉදිරියට මම ගත්තාම මේ ඇඟිලි ටික නමනවා. අපි කියනවා ඩවුන් කියලා. දැන් මේ ඇඟිලි ටික නමද්දි මේ අත නමන්නේ නැහැ. මෙතනින් අත නැමෙන්නේ නැහැ. ඇඟිලි ටික පමණයි නැමෙන්නේ. එතකොට අපි කියනවා ඩවුන් කියලා. මේ ඇඟිලි ටික කොහොම උස්සනකොට අපි කියනවා අප් කියලා. දැන් ඩවුන් අප් ඩවුන් අප්. එතකොට දැන් මේ බෝ එක්සර්සයිස් එක කරනකොට ඩවුන් අප් එකක් තමයි වෙන්නේ. ඔන්න ඩවුන් ඔන්න අප් ඔන්න ඩවුන් ඔන්න අප්. දැන් මේක මුලින්ම ඔයාලට කරනකොට පළවෙනි දවසේ මේ එච්චරම සාර්ථක වෙන්නේ නැති වෙයි. හැබැයි සතියක් විතර මේක එක දිගට කරගෙන යද්දි මේ අභ්‍යාසය ඔයාලට හුරු වෙනවා කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට ඩවුන් අප් කියලා මුලින්ම ඔයාලා මේ ඇඟිලි දෙක අල්ලගෙන අනික් අතෙන් අල්ලගෙන බෝ එකට පොඩි ආධාරකයක් විදිහට තියාගෙන කරන්න. පස්සේ සාමාන්‍ය මාසයක් විතර ගියපුවාම මේක දැන් ඔයාලට හුරු වුණාට පස්සේ වෙන්න මේ ආකාරයට තමයි මේ බෝයින් එක්සර්සයිස් එක කරන්නේ. ඒ කියන්නේ තමන්ගේ දකුණු අතින්ම තනියෙන් මේ අභ්‍යාස කරනවා. මේකෙන් විශේෂයෙන්ම මේ සුළඟිල්ල ශක්තිමත් වෙනවා. මේ බෝ එක දරාගෙන ඉන්න සුළඟිල්ල ගොඩක් ශක්තිමත් විය යුතුයි. මෙන්න මේ නිවැරදි ක්‍රමයට බෝ එක අල්ලගන්න. ඔන්න ඔය ආකාරයට මාසයක් විතර ගියපුවම තනියෙන් මේ වැඩේ එක අතින් කරන්න පුළුවන් වෙයි ඔයාලට. හරි දැන් අපි බලමු මනුජ සහ පැතුම් මේ අභ්‍යාසය කරන ආකාරය. හොඳයි. හරි දැන් අපි කරේ පළවෙනි බෝ අභ්‍යාස දෙක. අපි ඊළඟට කරන්නේ මම වයලින් ෂෝල්ඩර් රෙස්ට් එක රඳව ගන්න ආකාරය ඔයාලට පැහැදිලි කරා. දැන් වයලින් එක අතට අරගෙන මේක කරෙන් තියලා ස්ටෑන්ඩ් කරගෙන දැන් අපි බලමු පොඩ්ඩක් මේ දෙන්න කොහොමද ස්ටෑන්ඩ් කරගෙන ඉන්නේ කියලා. මේ ආකාරයට ස්ටෑන්ඩ් කරගෙන බලමු පුතේ මේ පොඩ්ඩක් ස්ටෑන්ඩ් කරලා පෙන්නන්න වයලින් එක නිවැරදි ක්‍රමයට. හොඳයි පොඩ්ඩක් මේ පැත්තට හැරෙන්න. හරි. දැන් ඔයාලට පේනවා මේ දෙන්නම මේ දෙන්නගේම කරේ මේ ෂෝල්ඩර් රෙස්ට් එකේ මහත ප්‍රදේශය. මෙන්න මේ හරියට තමයි තියෙන්නේ. ඊට වඩා යටට යන්න හොඳ නෑ. මෙන්න මෙතන තියෙන්න ඕන. හරි. අනිත් පැත්ත හැරෙන්න. හරි. දැන් ඔයාලට පැහැදිලි වයලින් එක නිවැරදිව දරාගෙන ඉන්න ආකාරය ගැන. දැන් අපි ඊළඟට තුන්වෙනි අභ්‍යාසයෙන් කරන්නේ ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක. මට පොඩ්ඩක් වයලින් එක දෙන්න. වයලින් එක ප්ලේ කරනකොට අපි බෝ එක කොහොම යටට ගන්නවට අපි කියනවා ඩවුන් බෝ එකක් කියලා. උඩට බෝ එකක් ගන්නවට කියනවා අප් බෝ එකක් කියලා. දැන් මේ ස්ට්‍රින්ග්ස් හතරක් තියෙනවා වයලින් එකේ. අපි ඒ ස්ට්‍රින්ග්ස් වලට කියන නම් ඉගෙන ගත්තා. දැන් මේ මහතම ස්ට්‍රින්ග් අපි කියනවා G ස්ට්‍රින්ග් එක කියලා. G ස්ට්‍රින්ග් එකේ මම ඔහොම ඩවුන් බෝ එකක් කියනවා. ඔන්න ඔය ආකාරයට. ඊට පස්සේ මේ ස්ට්‍රින්ග් එකේ ඩවුන් බෝ එකක් කියනවා. ඊට පස්සේ අප් බෝ එකකුත් ගියා. දැන් අන්න ඒ ආකාරයට දැන් මේ ඇඟිලි තියන්නේ නැතුව වයලින් එකේ ඩවුන් බෝ එකකුත් අප් බෝ එකකුත් මේ ස්ට්‍රින්ග්ස් හතරට ප්ලේ කරනකොට අපි කියනවා ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක කියලා. දැන් මේක කරගෙන යන්න මෙහෙමයි. ඉස්සල්ලාම මේ G ස්ට්‍රින්ග් එකේ ඊළඟට D ස්ට්‍රින්ග් එකේ A ස්ට්‍රින්ග් එක සහ E ස්ට්‍රින්ග් එකේ ඩවුන් බෝ එකකුයි අප් බෝ එකකුයි දෙකක්ම යන්න ඕනේ. E ස්ට්‍රින්ග් එකට ගියාට පස්සේ ආපහු මේ ස්ට්‍රින්ග් එකට එනවා. ආපහු මේ ස්ට්‍රින්ග් එකට ආපහු මේ ස්ට්‍රින්ග් එකට. ඊට පස්සේ ආපහු යටට යනවා. මේ ආකාරයට ආපහු උඩට එනවා. හරි දැන් අපි බලමු මේ මොනිටර් සහ පැතුම් කොහොමද මේ ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක කරන්නේ කියලා.
හරි පුතේ මම කවුන්ට් එකක් දෙන්නම් ඔයාලට. කවුන්ට් එක දුන්නාට පස්සේ පටන් ගන්න. හරි 1 2 3 4. හරි හොඳයි. දැන් ඔයාලා දැක්කා මේ කොහොමද open string exercise එක කරන්න කියලා. විශේෂ කාරණයක් තමයි දැන් මේ බෝයෙන් අපි ප්ලේ කරද්දී මෙන්න මේ bridge එකත් මේ finger board එකත් අතරමැද කොටසේ මේ හිස්තැනේ තමයි අපි ප්ලේ කරන්නේ. මැදින් ප්ලේ කරා නම් හරිය. ඒ වගේම මේ bridge එකට සමාන්තරව ඇද කරගන්න නැතුව බෝ එක කෙලින් අපි ප්ලේ කරන්න ඕනේ නිවැරදි ක්‍රමයට. වයලින් එක දරා ගන්නකොට මතක තියාගන්න මේ ඔහොම ඇද කරගන්න එපා. ඒ කියන්නේ මේ බෙල්ල පැත්තට යවන්න නැතුව තමන්ගේ ඇඟ පැත්තට කෙලින් තියාගන්න ඕනේ. එතකොට දැන් නොටේෂන් ස්ටෑන්ඩ් එකක් වගේ ඉදිරියේ තියනවා නම් අපිට මූණ කෙලින් තියාගෙන බැලිහිල්. ඒක තමයි නිවැරදි ඉරියව්ව. හරි. දැන් ඊළඟට මේ වයලින් එකේ දැන් මේ ඇඟිලි තියෙන ආකාරය. දැන් අපි ඊළඟට හතරවෙනි අභ්‍යාසයෙන් මම ඔයාලට පැහැදිලි කරේ ෆින්ගරින් එක්සයිස් එක කරන ආකාරය ගැන කියලා දෙනවා කියලා. දැන් අපි බලමු මේ වයලින් එකේ මේ මාපට ඇඟිල්ල තියා ගැනීම ගොඩක් වැදගත් කාරණයක් නිවැරදිව. මාපට ඇඟිල්ල තියා ගන්නකොට ඔයාලට පේනවා දැන් මේ ෆින්ගර් බෝඩ් එකේ කළු පාට ප්‍රදේශය මේ කළු පාට ප්‍රදේශයට වඩා ඉහළට මාපට ඇඟිල්ල ගන්න හොඳ නෑ. මාපට ඇඟිල්ල ඒ කළු පාට ප්‍රදේශයට ඇඟිලි තුඩ ආවනම් හරි. මෙන්න මේ ආකාරයට එතනින් උඩට ගන්න නැතුව ඒ වගේම මාපට ඇඟිල්ල හැම ඇද කරගන්න නැතුව කෙලින් තියා ගන්න ඕන. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපේ ඇඟිලි ටික ඔන්න ඔය විදිහට කරකවලා අරගෙන ඇඟිලි තුඩ තමයි තියන්නේ. ඇඟිලි තුඩ තියෙනවා. එතකොට ඔයාලට පේනවා දැන් මේ වයලින් එකේ මගේ අල්ල ගෑවිලා නැහැ. අල්ල කෙලි දැන් ඔහොම ඇද කරගන්න මාපට ඇඟිල්ල ඇද වුණොත් එහෙම අල්ලත් ඇද වෙලා ඉවරලා අල්ල ගෑවෙනවා නෙක් එකේ. එතකොට අපිට දැන් මේ ඉහළට ප්ලේ කරන්න ඕනේ වහම ප්ලේ කරන්න බැරි වෙනවා. දැන් අපි මාපට ඇඟිල්ල තියා ගන්නකොට විශේෂ කාරණේ තමයි අපි මේ ඉදිරියට ප්ලේ කරන්න ඕන අවස්ථාව එනකොට ඔහොම උඩට අරගෙන යන්න ඕනේ. දැන් අපිට සමහරට ඉහළ ප්‍රදේශයේ ප්ලේ කරන්න ඕන වෙනකොට මෙහෙම ඉදිරියට කරකවලා ගන්නවා අවශ්‍ය වෙනවා. එතකොට මාපට ඇඟිල්ල ඔහොම අරගෙන යන්න ඕනේ. මාපට ඇඟිල්ල මෙතන තද කරලා තදින් තියාගන්න හොඳ නැහැ. සාමාන්‍ය තදකින් තමයි තියාගන්නේ. මාපට ඇඟිල්ල අවශ්‍ය වෙනකොට උඩට ගන්න පුළුවන් විදිහේ තත්ත්වේ තදකින් තමයි ඔයාලා එතන තියාගන්න ඕනේ මාපට ඇඟිල්ල. හොඳයි. දැන් එතකොට ඔයාලාට මම කියලා දුන්නා වයලින් එකේ ස්වර පීඩියම නම් කරද්දී වයලින් එකේ අපි මුලින්ම පොඩි පොසිෂන් මාක්ස් ටිකක් ඇඳගත්තා. දැන් මේ වයලින්ස් දෙකේ මෙයාලා ඇඳලා නැහැ මේ පොසිෂන් මාක්ස් තුන. මොකද දැන් යම් තාක් දුරට පුහුණු වෙලා තියෙන නිසා මේ පොසිෂන්ස් මාක් මකලා තියෙන්නේ. දැන් පොසිෂන් මාක් තුන පිහිටන්නේ මෙන්න මේ ආකාරයට. පළවෙනි පොසිෂන් මාක්ස් තුන පිහිටනවා. මම දැන් මේ G string එකේ ඇඟිලි තියලා තියෙන්නේ පළවෙනි පොසිෂන් මාක්ස් තුනේ. දැන් මේ ෆින්ගරින් එක්සර්සයිස් එක කරන්නේ මෙන්න මේ විදිහට. පළවෙනි ඇඟිල්ල පළවෙනි පොසිෂන් එකේ තියෙනවා G string එකේ. ඊට පස්සේ දෙවෙනි ඇඟිල්ල දෙවෙනි පොසිෂන් එකේ. දෙවෙනි ඉර උඩ තියෙනවා දෙවෙනි ඇඟිල්ල. හැබැයි මේ ඇඟිල්ල උස්සන්නේ නැහැ අපි. ඊට පස්සේ තුන්වෙනි ඇඟිල්ල තියෙනවා තුන්වෙනි පොසිෂන් මාක් එකේ. ඇඟිලි තුනම දැන් තියාගෙන ඉන්න උස්සගෙන නැහැ මම. හතරවෙනි ඇඟිල්ල තියෙනවා මේ තුන්වෙනි ඇඟිල්ල ළඟින්ම. ඔන්න ඔය ආකාරයට. දැන් මේ ඇඟිලි හතර ඔන්න ඔය ආකාරයට පිළිවෙලට තියාගෙන ඊට පස්සේ එකින් එක උස්සනවා අපි. එකින් එක ඔහොම තියලා උස්සනවා. ඒ විදිහට ස්ට්‍රින්ග්ස් හතරටම අපි
ෆින්ගරින් එක්සර්සයිස් එක කරගෙන යනවා. ඇඟිලි උස්සන්නේ ආපස්සට එනකොට දැන් අන්තිම E string එකට ෆින්ගරින් එක්සර්සයිස් එක කරාට පස්සේ අපි A string එකට ආපහු කරනවා. ආපහු මේ string එකට කරනවා. ආපහු මේ string එකට කරනවා. ඔන් එතකොට ෆින්ගරින් එක්සර්සයිස් එක එකපාරක් කරා කියලා අපි කියනවා. කියන්නේ මේ පැත්තට කරගෙන ගිහිල්ලා මේ පැත්තට කරගෙන ආපහුම අපි කියනවා එකපාරක් ෆින්ගරින් එක්සර්සයිස් එක කරා. ඒ ආකාරයට සාමාන්‍ය දිනකට 3 පාරක් වගේ ෆින්ගරින් එක්සර්සයිස් එක කරන්න ඕනේ. හරි පුතේ වයින් එක ගන්න. දැන් මම ඔයාලට පැහැදිලි කරා මුලින් බෝඩ් එකේ එක්සර්සයිසස් 4 ලියපුවම මේ එක්සර්සයිසස් කරන්න ඕනේ කාල සීමාවක් ගැන. ෆින්ගරින් එක්සර්සයිස් එක දිනකට 3 වතාවක්. බෝයින් එක්සර්සයිසස් දෙක විනාඩි 5 ගානේ මුලින්ම පුහුණු වෙන කෙනෙක් පුහුණු වෙන්න අවශ්‍යයි. ඕපන් ස්විං එක්සර්සයිස් එක විනාඩි 10ක් පුහුණු වුණා නම් ඇති. මුලින්ම පුරුදු වෙන කෙනෙක්. පසුව දැන් ඔයාලගේ ෂෙඩියුල් එක ටික ටික වර්ධනය කරගෙන ඉදිරියට යනකොට ඕපන් ස්විං එක්සර්සයිස් එක ටිකක් වැඩිපුර වෙලාවක් යොදා ගන්න එක සුදුසුයි. හරි දැන් අපි බලමු මනුජ සහ පැතුම් දෙන්න මේ කොහොමද ෆින්ගරින් එක්සර්සයිස් එක කරන්නේ කියලා. මම පොඩි කවුන්ට් එකක් දෙන්නම්. දෙන්නම එකට එක්සර්සයිස් එක කරන්න පටන් ගමු. මේ එක්සර්සයිස් එක කරනකොට මතක තියාගන්න එක ස්ට්‍රින්ග් එකක් එක ඇන්ගල් ප්ලේ කරනකොට ෆුල් බෝ එකක් එක්ක ඩවුන් බෝ එකක් අප් බෝ එකක් යන්න ඕනේ. මුලින්ම ඩවුන් බෝ එකකින් පටන් ගන්නවා අපි. ෆුල් බෝ එකක් යන්න ඕනේ. ඊට පස්සේ ආපස්සට එනකොට ආයේ අප් බෝ එකක් ෆුල් බෝ එකක් විදිහට යන්න ඕනේ. ෆුල් බෝ එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මෙතන ඉඳන් අර පොයින්ට් එකටම යනකොට අපි කියනවා ෆුල් බෝ එකක් කියලා. හරි. දැන් අපි පටන් ගමු එක්සර්සයිස් එක. 1 2 3 4 එක්සර්සයිසස් 4ක් කියලා දුන්නා. ඊළඟ දවසේ වයලින් ලෙසන් එකෙන් තවත් ඒ එක්සර්සයිස් ෂෙඩියුල් එකට අදාළ එක්සර්සයිසස් වගේක් ඒ වගේම මේ වයලින් එක කොහොමද ස්වර පිහිටන්නේ කියලා මම ඔයාලට මුලින් හැඳින්නුවා. ඒ ස්වර වාදනය කරන ආකාරය පිළිබඳව. දැන් ඔයාලා ඉස්සල්ලාම මේ අභ්‍යාස 4 ඒ කියන්නේ බෝයින් එක්සර්සයිසස් දෙකයි ඊළඟට ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක සහ ෆින්ගරින් එක්සර්සයිස් එක කියන එක්සර්සයිසස් 4 මුලින්ම පුහුණු වෙන්න. ඊට පස්සේ පිළිවෙලකට අනික් එක්සර්සයිසස් ටිකත් එක්ක මම ලෙසන්ස් ටික කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයාලගේ අත්දැකීම් මට එවන්න, වීඩියෝ ක්ලිප් කරලා එවන්න. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න මොකක් හරි දෙයක්. මතක තියාගන්න බෝයින් එක්සර්සයිසස් ටික කරලා ඊට පස්සේ ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක පිළිවෙලට කරන්න ඕනේ. ඕපන් ස්ට්‍රින්ග් එක්සර්සයිස් එක කරද්දි මේ මෙතන හීල් එකේ සිට පොයින්ට් එකට ෆුල් බෝ එකක් ඔය විදිහට ප්ලේ කරන්න. ආපහු අප් බෝ එකක් යද්දිත් මෙතෙන් එනකම් ප්ලේ කරන්න ඕනේ. කෙටි බෝස් ප්ලේ කරන්න එපා. ෆුල් බෝ එකක් ප්ලේ කරන්න, ඩවුන් බෝ එකක්, අප් බෝ එකත් ෆුල් බෝ එකක් ප්ලේ කරන්න මේ ආකාරයට. හොඳයි. එහෙනම් අපි ඊළඟ ලෙසන් එකෙන් හම්බෙමු. එතෙක් මේ අභ්‍යාස ටික හොඳට පුරුදු පුහුණු වෙලා ඔයාලගේ හැකියාව වර්ධනය කරගනී කියලා මම විශ්වාස කරනවා. එහෙනම් අපි තුන්දෙනාම අද ඔයාලගෙන් සමු ගන්නවා. ඊළඟ දවසේ තවත් ලෙසන් එකකින් හමු වෙමු.